එතන ඈ? ඔව් කියන්න ඇයි? ආ මේ අපේ මේ මල ගෙයක් වෙලා තියෙනවා. මම මේ මල ගෙදරට යන්නේ. කොහෙද කියලා පාර පොඩ්ඩක් කියනවා. මල ගෙදරට යන්නද? ඔව්. ආ මම යන්න යන්. ආ ඔව් ඔව් වාඩි වාඩි. මල ගෙදරද ඉන්නේ මේ? නෑ තාම නෑ. තව පොඩ්ඩකින් මල ගෙදර යන්න පුළුවන් හරිද? ඔව් මෙන්න හරිද? යන්නේ නෑ කොහෙවත්. ආ. පෙරුම් පුරාගෙන ආ සංසාරේ පැතුමද සුණු විසුණුව වැටුනේ. කාටද රිදුනේ කවුරුද හැඬුවේ දුම්රිය මොහොතක් නතර වුනේ.